ඒකට යන ගමනේදී ඔය ඇවිල්ලා මාස දෙකක් තුනක් විතර යනකොට අර එකම ටාගට් එක ගෙදරට 50,000ක් යවලා ඉතුරු ටිකට මෙහෙ ආතල් එක ගන්න. ඕකේ කෙලවරක් තියෙන්න ඕන. ඒ ගෙදරට 50,000ක් යවන්නද ඩුබායි ආවේ? ගෙදරට 50,000ක් යවන්නද අජමාන් ආවේ? ඒ කියන්නේ මේක ජීවිතේ දිනන්න කියලා හිතාගෙන ආවනම් බුදුවරු උගන්වනවා ආරක්ක සම්පදා. රැකගන්න මොනවාද? හම්බ කරන එක රැකගන්න. හම්බ කරන එක පරිස්සම් කරගන්න. අසම්මතය, අධර්මය, අකුසලය, නරකය, නොගැලපෙන දේ කවදාවත් ජීවිතේට ලං කරගන්න එපා. මොකක් හරි එකක් තියෙනවා නම් අර නුසුදුයි නොකළ යුතුයි කියලා කවදාවත් ඒ වගේ දේවල් කරන්න එපා.